ආයිබෝවන් සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ The Bike YouTube channel එකත් එක්ක. ඉතින් අද දවසේ මම සූදානම් වෙලා ඉන්නවා Honda Press Cup යතුරු පැදියක engine repair එකක් කරගන්න ආකාරය ඔයාලට කියලා දෙන්න. ඉතින් මේක engine එක මම එළියට අරන් තියෙන්නේ දැන් ගලවලා. ඉතින් බලමු අපි මේක engine repair එක කරගන්න ආකාරය. එහෙනම් ඔයාලා හොඳින් මේ වීඩියෝ එක බලන්න. එහෙනම් අපි යමු engine එක repair කරන ස්ථානය වෙත. මේ තියෙන්නේ එන්ජින් එකේ ගලවලා තියෙන කොටස් මේ ටික තමයි මම හයි කරන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ එන්ජින් එකේ ගලවලා තියෙන අනිත් කොටස. මේ කොටස් තමයි ගලවලා තියෙන්නේ මේකේ රිපෙයාර් එක සඳහා. ඉතින් බලමු මේ කොටස් මේ තියෙන්නේ හෙඩ් එක නැත්තම් සිලින්ඩර් හිස කියලා කියනවා සිංහලෙන්. ඒක තමයි මේ තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ බෝර් එක. ඒ කියන්නේ සිලින්ඩර් සිංහලෙන් කියනවා. මේ තියෙන්නේ ඒ බෝර් එක තමයි මේ තියෙන්නේ මේ එන්ජින් එකේ. ඒ වගේම මේ කොටස් කිහිපයක් තියෙනවා තව. මේකට කියනවා කැමි දණ්ඩ සිංහලෙන් කැමි දණ්ඩ කියනවා. කෑම් ෂාෆ්ට් ඉංග්‍රීසියෙන් කියන්නේ. ඒ වගේම මේ තියෙන වෑල් දෙකක්. මේ ලොකු වෑල් එක තමයි ඉන්ලට් වෑල් එක නැත්නම් චූසන වෑල් එක. මේ පොඩි වෑල් එක තමයි එක්සෝස් වෑල් එක නැත්තම් පිටාර වෑල් එක කියලා කියනවා සිංහලෙන්. ඒ වගේම රොකර් රාම් දෙක, වෑල් ස්පීන්, වෑල් රබර්, ටයිමින් වීල් එක, ස්පාර්ක් ප්ලග් නැත්තම් පුලිඟු පේනුව සිංහලෙන් කියනවා. ඒ වගේම මේ තියෙන්නේ හෙඩ් එකේ බෝර් එකේ පැකින් තමයි මේ තියෙන්නේ ඊට අදාළ කොටස්. ඒ වගේම මේකට කියනවා බෝර් රෝලර් කියලා. බෝර් රෝලර් කියලා කියනවා මේකට. මේ තියෙන වැදගත්ම කොටසක් මේකට කියනවා පිස්ටනය කියලා. ඒ වගේම පිස්ටනය සඳහා අවශ්‍ය වන රින් සෙට් එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන රින් සෙට් එක. රින් සෙට් එකේ මේකට නම් කෑලි 5කින් සමන්විත රින් සෙට් එකක් තමයි එන්නේ. ඒ වගේම මේ පිස්ටන් පින් එකට අදාළ වෙන ලොක් එක. ඒ වගේ කොටස් කිහිපයක් තමයි තියෙන්නේ. එහෙනම් බලමු අපි මෙන්න මේකට තමයි මේ කෑලි ටික සවි කරන්නේ කියන්නේ මේ එන්ජින් එකේ අනිත් කොටස. එතකොට එන්ජින් එකට අදාළ වෙන කොටස් තමයි මේ තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ මේකේ ඉතුරු කොටස්. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙනවා මෙන්න මෙතන තියෙනවා ගියර් බොක්ස් එක. මේ ඇතුලේ තියෙන්නේ. ඊට පස්සේ ක්ලච් කොටස තියෙන්නේ මේකේ ක්ලච් එකට අදාළ කොටස් මේකේ තියෙන්නේ. එතකොට එන්ජින් එකට අදාළ කොටස් තමයි මේ තියෙන්නේ. එහෙනම් බලමු අපි මේ කොටස් සවි කරන ආකාරය නිවැරදිව කොහොමද සවි කරන්න කියලා. එහෙනම් අපි ඉස්සරලාම මේ හෙඩ් එකට අදාළ කොටස් ටික සවි කරගෙන ඉමු. මේකට වෑල් දාගන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම කෑම් ෂාෆ්ට් එක දාගන්න ඕනේ. ඒ වගේම රොකර් රාම්. ඒ වගේ කොටස් ටික සවි කරගන්න විදිහ අපි එහෙනම් බලමු. ඉස්සරලාම මම මේකට වෑල් රබර් දෙක සවි කරනවා. මේ තියෙන වෑල් රබර් දෙක සවි කරනවා ඉස්සරලාම. මේ විදිහට ඔයිල් ටික දාලා මෙන්න මේ විදිහට වෑල් එක සම්බන්ධ වෙන වෑල් ගයිඩ් එකට තියලා මෙන්න මේ විදිහට තද කරන්න අවශ්‍යයි. මේ මම හයි කරගත්තා වෑල් රබර් එක. ඒකට කියන්නේ එක වෑල් එකක් සවි වෙන ගයිඩ් එකට තමයි මේ හයි කරගත්තේ. එහෙනම් අනිත් වෑල් රබර් දෙක එකත් හයි කරගමු. මෙන්න මේ විදිහට තියලා තද කරන්න තියෙන්නේ. එතකොට මේ වෑල් රබර් එක වැටෙනවා නිවැරදි ලෙස.
ඊට පස්සේ මේක මම කිව්වා වලට එක්සෝස් වෑල් එක නැත්තම් පිටාර වෑල් එක පිටාර වෑල් එකත් මේ විදිහට අරන් ඒ අදාළ වෑල් එක සම්බන්ධ වෙන තැනටම සවි කරන්න ඕනේ. මේ විදිහට සවි කරලා ඊට පස්සේ වෑල් ස්ක්‍රීන් එක සමහර වෑල් ස්ක්‍රීන් වල නම් තියෙනවා පැත්තක් දාන්න. ඒ කියන්නේ මෙන්න මේ මෙතන පරතරේ අඩු පැත්ත තමයි පල්ලෙහාට හිටින විදිහට දාන්නේ. මේක නම් එහෙම පැත්තක් නැහැ. මෙන්න මේ පැත්ත අපි මේ පැත්ත දැම්මත් සුදුසුයි. මේක නම් මේ පැත්තේ තමයි පරතරේ ටිකක් අඩුවෙන් තියෙන්නේ. ඒ නිසා මේ පැත්ත පල්ලෙහාට හිටින විදිහට දාමු අපි. ඊට පස්සේ මේ වෑල් ලොක් වෙන්න තියෙන කොටස් කිහිපයක්. ඒ කොටස් ටික දාගමු. මේ විදිහට දාලා තියෙන්නේ මේ කොටස. ඊට පස්සේ වෑල් ලොක් දෙක මේ තියෙන වෑල් ලොක් දෙක. ඊට පස්සේ මේ වෑල් ලොක් වල තියෙනවා දාන්න ඕනේ පැත්තක්. මෙන්න මේ කුඩාවට තියෙන පැත්ත යටට හිටින විදිහට තමයි දාන්න ඕනේ. ඔය විදිහට මෙන්න මේ වෑල් ලොක් රඳවණේට මේ විදිහට දාගෙන ඉවරලා මේක වෑල් එකට ලොක් කරගන්න ඕනේ. ඒක බලමු අපි කොහොමද කරන්න කියලා. මම ඔයාලට කියලා දෙන්නම් මේ වෑල් ලොක් දාන ලේසි ක්‍රමයක්. මෙන්න මේ විදිහට රෙදි කෑල්ලක් අරන් මම නම් අරන් තියෙනවා 12 ටී ස්පැනරයක්. ඒක අරන් මේ විදිහට තියලා රෙදි කෑල්ල තියලා මේ විදිහට ගැට ගහගන්න. ගැට ගහලා එන්න මේක අල්ලගෙන ඔන්න විදිහට තද කරපුවාම මේ වෑල් ලොක් වැටෙනවා. ඒ විදිහට තමයි මේකේ වෑල් ලොක් දාගන්න මම ඔයාලට ලේසි ක්‍රමයක් මේ කියලා දුන්නේ. මේ නිවැරදි මේ ලොක් එක වැටුනේ මේ විදිහට තමයි වැටෙන්නේ. එතකොට මේ වෑල් එක උඩට මේ විදිහට පේනවා. වෑල් එකේ කෙරවල ওই විදිහට තමයි වෑල් ලොක් දාන්නේ. ලේසි ක්‍රමේ මම ඔයාලට කියලා දුන්නේ. මීට වඩා ක්‍රම තියෙනවා තව දාන්න. ඒ කියන්නේ මේ වෑල් ලිෆ්ටරේ යොදාගෙනත් දාන්න පුළුවන්. ඔයාලට මේක තමයි ලේසිම ක්‍රමේ. මම හොයාගත්ත ක්‍රමයක් මේක. එහෙනම් බලමු අනිත් වෑල් එකත් සවි කරගන්න විදිය. මේකට කියනවා ඉන්ලට් වෑල් එක නැත්නම් චූසන වෑල් එක කියලා. මේක තමයි මේක හරහා තමයි පෙට්‍රල් මිශ්‍ර වාතය ඇදලා ගන්නේ. ඉස්සෙල්ලා සවි කරපු වෑල් එක හරහා තමයි දහනය වෙච්ච පෙට්‍රල් මිශ්‍ර වාතය පිට වෙන්නේ. කියන්නේ සයිලාන්සරේ සම්බන්ධ වෙලා තියෙන නලය තමයි ඒ වෑල් එක. කියන්නේ එක්සෝස් වෑල් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. මේක ඉන්ලට් වෑල් එක. මේක චූසන නලයට තමයි සම්බන්ධ වෙන්නේ. කියන්නේ ලොකුයි මේ වෑල් එක එක්සෝස් එකට වඩා. ඒකත් මේ විදිහට සවි කරගන්නවා. සවි කරගෙන ඉස්සෙල්ලා වාගෙම ඊට පස්සේ වෑල් එක දාගත්තට පස්සේ මේ ස්ක්‍රීන් එක දාන්න තියෙන්නේ. මේකෙත් අර ඉස්සෙල්ලා ස්ක්‍රීන් එක දාපු පැත්තම තමයි. ඒ කියන්නේ මේ පරතරයේ අඩු පැත්ත තමයි පල්ලෙහාට හිටින විදිහට දාන්නේ. මේ විදිහට වෑල් ස්ක්‍රීන් එක දාලා වෑල් ලොක් දාගමු අපි. ඉස්සෙල්ලා එකේ වගේම තමයි වෑල් ලොක් වල කුඩා පැත්ත යටට හිටින විදිහට දාන්න ඕනේ. මේ විදිහට
ඊට පස්සේ දැන් වෑල් එකට ලොක් කරගමු. මේ විදිහට මේ වෑල් එක මේ පැත්තෙන් අල්ල ගන්න ඕනේ ඇඟිල්ලෙන්. අල්ලගෙන තමයි මේකෙන් මේ විදිහට තමයි ඒකේ වෑල් එකත් ලොක් සවි කරගන්නේ. මේ විදිහට නිවැරදිව වෑල් ලොක් සවි වෙන්න ඕනේ. නැත්තම් මේ හරියට වෑල් ලොක් වැටුන්නේ නැත්තම් වෑල් ලොක් පනිනවා. ඒ නිසා මේ විදිහට හරියට නිවැරදිව වෑල් ලොක් දෙක වෑල් ලොක් හතරක් එනවා. වෑල් ලොක් හතර සවි කරගන්න. ඊට පස්සේ අපි කෑම් ෂාෆ්ට් එක හයි කරගමු. කෑම් ෂාෆ්ට් එකත් මේ කුඩා රේසරේ කුඩා බෙයාරින් එක පැත්ත පල්ලෙහාට හිටින විදිහට දාන්න ඕනේ. ඔය විදිහට ඊට පස්සේ රොකර් රාම් දෙක මේ රොකර් රාම් දෙක මේ රොකර් ආම් දෙක හයි කරද්දී මෙන්න මේ ඇනේ තියෙන මේකට කියනවා ටැපට් ඇනේ කියලා. ටැපට් ඇඩ්ජස්ට් කරන්නේ මේකෙන්. කියන්නේ වෑල් වල ක්ලියරන්ස් එක කියලා වෑල් පරතරය කියලා එකක් තියෙනවා. ඒ පරතරය හදන්නේ මේ ටැපට් ඇනේ භාවිතා කරලා. මේ විදිහට මේ ඇනේ පැත්ත වෑල් එක පැත්තට සවි වෙන්න ඕනේ. මේ රොකර් රාම් පින් මේ පින් එකෙත් මේ පොට තියෙන පැත්තක් තියෙනවා. පොට තියෙන පැත්ත එළියට හිටින විදිහට තමයි හයි කරන්නේ. මේ තියෙන්නේ පොට. මේ විදිහට ඒ විදිහට හයි කරනවා. ඊට පස්සේ අනිත් රොකර් රාම් එක ඒකෙත් ඒ විදිහටමයි ඇනේ තියෙන පැත්ත මේ ටැපට් ඇනේ තියෙන පැත්ත වෑල් එක පැත්තට ඒක වෑල් එක්සෝස් එකට හයි වෙන රොකර් රාම් එක. මේ රොකර් රාම් දෙකම එකයි. ඒ නිසා මාරුණා කියලා ගැටලුවක් නැහැ. මේකෙත් මේ පොට තියෙන පැත්ත එළියට හිටින විදිහට තමයි හයි කරන්න ඕනේ. ඔය විදිහට එහෙනම් මේ හෙඩ් එකට අදාළ කොටස් ටික හයි කරලා ඉවරයි. මේ විදිහට මේ බලන්න මේකේ වෑල් ඇරෙන වැහෙන විදිය. මේ කෑම් එක කැරකෙද්දින් තමයි වෑල් ඇරෙන්නේ වැහෙන්නේ. මේ කෑම් ෂාෆ්ට් එකේ තියෙන කැමි මගින් තමයි වෑල් ඇරෙන්නේ වැහෙන්නේ. ඉන්ලට් එකට සහ එක්සෝස් එකට වෙනම කැමි දෙකක් තියෙනවා. මේ බලන්න මේක කැරකෙද්දින් ඔන්න ඔය අවස්ථාව තමයි මේ චූසන වෑල් එක නැත්තම් ඉන්ලට් වෑල් එක ඇරෙන්නේ. ඔය අවස්ථාව ඇරෙනවා කැරකෙද්දින්. ඊට පස්සේ නැවත පිටාර වෑල් එක නැත්තම් එක්සෝස් වෑල් එක ඇරෙනවා. අය වටයක් කැරකිලා අය ඉන්ලට් වෑල් එක ඇරෙනවා. අය එක්සෝස් වෑල් එක ඇරෙනවා. ඔය විදිහට තමයි වෑල් ඇරීම වැහිම සිද්ධ වෙන්නේ මේකේ තියෙන කැමි මගින්. අපි එහෙනම් මේක හයි කරගෙන ඉවරයි. ඒක පැත්තකින් තියලා මේ පිස්ටන් එකට රින්ස් දාගන්න විදිහ බලමු. මේ පිස්ටන් එකේ තියෙනවා මේ ඔයිල් රින්ස් තියෙනවා. ඔයිල් රින්ස් වල මේ රින්ස් එක තමයි
මුලින්ම දාගන්නේ. ඒක යටම කානුවට තමයි දාගන්නේ පිස්ටන් එකේ තියෙන. ඊට පස්සේ ඒක දාලා ඉවරලා ඔයිල් රින්ස් වල තව රින්ස් දෙකක් තියෙනවා. මෙන්න මේ රින්ස් දෙක. මේ රින්ස් දෙක බැලු බැලමට හොයාගන්න පුළුවන්. මේ වගේ අනිත් රින්ස් වලට වඩා හීනි මේ රින්ස් දෙක. ඒ දෙක තමයි අර රින්ස් එක දෙපැත්තෙන් දාන්න වෙන්නේ. ඒක දාගන්න විදිහ අපි බලමු එහෙනම්. මේ රින්ස් එකේ දෙපැත්තෙන් තමයි මේ රින්ස් දාන්න ඕනේ. එතකොට මේ රින්ස් දෙක අරන් එක රින්ස් එකක් ඉස්සල්ලාම පල්ලෙහාටම දාගන්නවා. අර රින්ස් එකේ පල්ලෙහා පැත්තට දාගන්න ඕනේ. ඊට පස්සේ අනිත් රින්ස් එක උඩ පැත්තට දාගන්න ඕනේ. මේක ප්‍රවේශමෙන් දාගන්න මේ රින්ස් ගොඩක් ඇදුනොත් කඩලා යන්න පුළුවන්. ඒ නිසා මේ විදිහට දෙපැත්තට දාගන්න ඉස්සෙල්ලා දාපු රින්ස් එකේ. ඊට පස්සේ කම්ප්‍රෙෂර් රින්ස් දෙක දාගන්න ඕනේ. ඒ කියන්නේ සම්පීඩන වලලු. සම්පීඩන වලලු වල තියෙනවා මේ රින්ස් දෙකක් තියෙනවා. ඒකේ අලුතෙන්ම නම් මේක පාවිච්චි කරපු නිසා හොයන්න බෑ. අලුත්ම රින්ස් වල තියෙනවා top 1 top 2 කියලා ගහලා තියෙනවා රින්ස් දෙකේ. මෙන්න මේ හරියේ. එතකොට ඒ පැත්ත උඩට හිටින විදිහට තමයි දාන්න ඕනේ. එතකොට top 2 කියන එක පිස්ටන් එකේ මේ දෙවනි කානුවට තමයි දාන්න ඕනේ. top 1 කියන එක මේ උඩම කානුවට දාන්න ඕනේ. එතකොට මේ top 1 top 2 කියලා ගහලා තියෙන පැත්ත උඩට හිටින විදිහට තමයි දාන්න ඕනේ. එතකොට මේක top 2 රින්ස් එක. ඒක දෙවනි කානුවට දාගන්නවා අපි. මේ විදිහට. මේ විදිහට දෙවනි කානුවට දාගත්තා. ඒකත් ප්‍රවේශමෙන් දාගන්න. ඊට පස්සේ top 1 රින්ස් එක උඩ කානුවට දාගන්න ඕනේ. මේ විදිහට ප්‍රවේශමෙන් ඔය විදිහට දාගන්නවා. එතකොට මේ රින්ස් වල කටවල් තියන්න ඕනේ. ඒ කටවල් තියෙන පැති තියෙනවා. ඒ පැති ගැන මම කියලා දෙන්නම් ඔයාලට. මේකේ යටම ඔයිල් රින්ස් වල කටවල් තියද්දි මේකේ මේ පිස්ටන් එකේ තියෙනවා ඉන් කියලා ගහලා තියෙනවා. ඒ පැත්ත තමයි ඉන්ලට් පැත්තට සෙට් වෙන්නේ. ඒ කියන්නේ උඩ පැත්තට හොම මේ පැත්ත තමයි එක්සෝස් වෑල් එක පැත්තට සම්බන්ධ වෙන්නේ. මේක ඉන්ලට් වෑල් එක පැත්තට, මේක එක්සෝස් වෑල් එක පැත්තට. එතකොට මේ ඔයිල් රින්ස් වල කටවල් තියද්දි ඉන්ලට් පැත්තේ මෙන්න මේ විදිහට මේ පිස්ටන් එකේ තියෙනවා. මේකට කියනවා ට්‍රස් සයිඩ්. මේ පැත්තටයි ට්‍රස් සයිඩ් කියලා කියනවා. ඒ කියන්නේ සිලින්ඩර් බිත්තියේ වැදීගෙන යන කොටස් තමයි මේ පිස්ටන් එකේ ට්‍රස් සයිඩ් කියලා කියන්නේ. නන් ට්‍රස් සයිඩ් කියලා කියනවා පිස්ටන් එකේ වැදීගෙන යන්නේ නැති කොටස් වලට. මේ හරිය මෙතනilla මෙතනටයි නන් ට්‍රස් සයිඩ් එක. එතකොට නන් ට්‍රස් සයිඩ් වලට තමයි මේ රින්ස් වල කටවල් තියන්න ඕනේ. එතකොට මේ ඔයිල් රින්ස් වල මෙන්න මෙතනට මම එක කටක් තිබ්බා. අනිත් ඔයිල් රින්ස් එකේ කට මෙන්න මේ විදිහට මෙතනට කට තිබ්බයි කියන්නේ නන් ට්‍රස් සයිඩ් වල මෙන්න මේ හරියටයි තමයි මේ ඔයිල් රින්ස් වල කටවල් තිබ්බේ. ඊට පස්සේ කම්ප්‍රෙෂර් රින්ස් වල
කටවල් මේ විදිහට තියමු අපි. එක කටක් මෙන්න මේ විදිහට තියෙනවා. මේකෙත් බලන්න මේ ඔයිල් රින්ස් වල මේ උඩ පැත්තේ කටක් නෑ මේකේ. මේ පැත්තට තමයි තියෙන්නේ. ඒ පැත්තට තියමු කම්ප්‍රෙෂර් රින්ස් එක යටම දෙවනි රින්ස් එකේ කට මෙහෙම තියලා අනිත් එක අංශක 180කට අනිත් පැත්තෙන් තියන්න. අනිත් පැත්තට තමයි තියන්නේ. කියන්නේ මෙතනට තිබ්බනම් අංශක 180ක් මේ පැත්තෙන් තමයි අනිත් කම්ප්‍රෙෂර් රින්ස් එකේ කට තියන්නේ. මෙන්න මේ විදිහට. ওই විදිහට තමයි රින්ස් වල කටවල් තියන්නේ. පැහැදිලි ඇති ඔයාලට. මෙතනට එක රින්ස් එකක් කටක් තිබ්බා 180ක් කෙලින් අනිත් පැත්තේ දෙවනි රින්ස් එකේ කට මේ පැත්තට තිබ්බා. ඔය විදිහට තමයි කම්ප්‍රෙෂර් රින්ස් වල කටවල් තියන්නේ. ඊට පස්සේ ඔයිල් රින්ස් වල ඉන්ලට් පැත්තේ මෙන්න මේ හරියටයි කටවල් දෙක තිබ්බා. හරි එහෙනම් මේක අපි ට්‍රෑන්ක් එක කියන්නේ දඟර කඳේ මේකට කියනවා පිස්ටන් අත නැත්තම් රොඩ් එක කියලා. මේ රොඩ් එකට මේ පිස්ටන් එක හයි කරගන්න විදිහ බලමු අපි. පිස්ටන් එක මේ රොඩ් එකට හයි කරන්න යන්නේ අපි. එතකොට මේකේ බලන්න මේ ගලවපු පිස්ටන් එකක් දාන නිසා මේකේ එක ලොක් එකක්. ඒ කියන්නේ පිස්ටන් පින් එකට අදාළ වෙන පිස්ටන් ලොක් එකක් මේකේ එක පැත්තකට දාලා තියෙන්නේ. එතකොට මේ පැත්තේ ලොක් එක ගලවලා තමයි මම පිස්ටන් පින් එක නැත්තම් ගජන් පින් එක එළියට ගත්තේ. එහෙනම් බලමු අපි මේ ගජන් පින් එක නැත්තම් පිස්ටන් පින් එක දාගන්න ආකාරය පිස්ටන් එක රොඩ් එකට හයි කරලා මේ විදිහට තියලා මේ ගජන් පින් එක නැත්තම් පිස්ටන් පින් එක තමයි මේක. මේ පිස්ටන් පින් එක මේ පැත්තෙන් ඔන්න ඒ විදිහට ඔය විදිහට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ පිස්ටන් ලොක් එක දාන විදිහ බලමු අපි. පිස්ටන් ලොක් එක එතකොට මේ පැත්තෙන් තමයි දාන්න තියෙන්නේ පිස්ටන් එකට. එතකොට මේකේ බලන්න මේ ඉන්ලට් පැත්ත උඩට හිටින විදිහට තමයි මම හයි කරගත්තේ. ඊට පස්සේ මේ ලොක් එක ටිකක් මේ විදිහට ඈඩ් කරලා මෙන්න මෙතනින් නම් මේ ලොක් එකේ නම් මෙතනින් අල්ලලා ඉවරලා දාන්න පුළුවන් අපිට. මෙන්න මේ විදිහට මේකට උල්ලඬුවක් භාවිතා කරන්න. මේ විදිහට ඔන්න ඒ විදිහට දාගන්න පුළුවන් පිස්ටන් ලොක් එක. හරි ඒක ඒ පිස්ටන් එකේ තියෙනවා කාණුවක්. ඒකට නිවැරදි ලෙස වැටෙන්න ඕනේ. එතකොට තමයි මේක හරියට ලොක් වෙන්නේ. ඊට පස්සේ අපි බෝර් එක හයි කරගමු. එතකොට මේකේ බලන්න බෝර් එක හයි කරගන්න කලින් මේ රින්ස් වල කටවල් අර ඉස්සෙල්ලා අපි තිබ්බ විදිහට නිවැරදි ලෙස තියෙනවද කියලා. එහෙම නැත්නම් ආය පාරක් හදාගන්න. හරි. ඊට පස්සේ බෝර් එකට අදාළ වන පැකින් එක මේ තියෙන්නේ. මේ පැකින් එක එතනට හයි කරගන්න. එතකොට මේ බෝර් එකට පැකින් එක දාන්න කලින් කියන්නේ මේ බෝර් පැකින් එක දාන්න කලින් මෙන්න මෙතන select කියන මේ ගම් එක ගා ගන්න. මේ ගම් එක ගාගන්නේ මේක හරියට සීට් වෙන්න ඕනේ නිසා
නැත්තම් ඔයිල් ලීක් වෙන්න පුළුවන්. ඒ වගේ ගැටලු වෙන්න පුළුවන්. ඒ නිසා සෙලක් මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයට ගාගන්න. හරි මේක අපි සෙලෙක්ට් ගාලා ඉවරයි. ඊට පස්සේ මේ පැකින් එක يعني බෝර් පැකින් එක මේකට මෙන්න මේ විදිහට හයි කරගන්න. මේකෙත් බලලා මේ පැත්ත හරි විදිහට බලලා මේ සිදුර ලොකු සිදුර මේ යටට සෙට් වෙන විදිහට බලලා හයි කරගන්න. දාලා මේකට එනවා ෆෙදර් දෙකක්. ඒ ෆෙදර් දෙක තමයි මේ තියෙන්නේ. ඒ ෆෙදර් මේ විදිහට හයි කරගන්න. මේ ෆෙදර් අනිවාර්යෙන් අත්‍යවශ්‍යයි. නැත්නම් බෝර් එක හයි කරද්දී සෙන්ටර් එකට හයි වෙන්නේ. ඒ නිසා මේ ෆෙදර් දෙකත් මේ විදිහට හයි කරලා මෙන්න මේ විදිහට ඕරින් එකක් එනවා මේ টොප් කිට් එක නැත්තම් හෙඩ් බෝර් එකට අදාළ පැකින් වල ඒ ඕරින් එකත් මෙන්න මේ විදිහට මෙතනට මේ යට තියෙනවා සිදුරක්. එතෙන් තමයි ඔයිල් ආපහු යන්නේ. එන්න එතනට මේ විදිහට හයි කරගන්න. එතකොට ඊට පස්සේ බෝර් එක මේ තියෙන්නේ බෝර් එක සිංහලෙන් කියනවා සිලින්ඩරේ කියලා. ඊට පස්සේ ඒකටත් මේ විදිහට මේකේ පැත්තක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි හයි වෙන්නේ. මේකෙත් මෙන්න මේ පැත්තට සෙලක් ගා ගන්න. මේ විදිහට සම්පූර්ණ සෙලෙක්ට් ගාලා ඉවරලා මේක මේ විදිහට මේ පැත්ත මෙන්න මේ ටයිමින් චේන් එක පැත්තටත් මෙන්න මේ සිදුර මෙතන මම ඕරින් එක දාපු සිදුර ගාවට සෙන්ටර් වෙන විදිහට මේ විදිහට දාගන්න. පිස්ටන් එක බෝර් එකට නිවැරදි ලෙස බස්ස ගන්න. ඒකේ රින්ස් බස්සද්දී ප්‍රවේශමෙන් පිස්ටන් එකට බස්ස ගන්න. මේ විදිහට රින්ස් කටවල් රින්ස් වල මේකට බහින විදිහට මොකක් හරි පොඩි බ්ලැඩ් නියනක් හෝ මේවා කීයත් පටියක් භාවිත කරලා මේ විදිහට බස්ස ගන්න පුළුවන් මේක. මේ විදිහට බස්සලා ඉවරලා මේ ටයිමින් චේන් එක
මේ විදිහට අරන් මේ විදිහට බස්සලා ඉවරලා මෙන්න මේ එනේ මෙන්න මෙතනට සවි කරගන්න. මෙන්න මේ එනේ 10 යනයක් ඉන්නේ. ඒක හිර කරන්න එපා. සාමාන්‍ය ගානට ගොඩක් තද කරගන්න එපා. සාමාන්‍ය ගානට හිර කරලා ඉවරලා සම්පූර්ණ කොටස් හයි කරලා තමයි ඒ යන්නේ හිර කරන්නේ. ඒ කියන්නේ මේක යන්නේ හිර කෙරුවොත් මේ පැත්තෙන් මෙහෙට එළියට එන නිසා මේ විදිහට දාලා අපි මේ ටයිමින් චේන් එක මේ විදිහට අල්ලගෙන මේක කරකලා බලන්න පුළුවන් මේ පිස්ටන් එක එහා මෙහා යනවද කියලා. බලන්න චෙක් කරලා මේක පිස්ටන් එක එහා මෙහා හොඳින් යනවාද කියලා. ඊට පස්සේ අපි බෝල් රෝලරේ හයි කරගන්න. ඊට පස්සේ මේ බෝල් රෝලරේ මෙන්න මේ විදිහට මේකේ දෙපැත්තම එකයි. කොයි පැත්ත හයි කරුවත් ගැටලුවක් නැහැ මේ බෝල් රෝලරේ. මෙන්න මේ විදිහට මේක ඇතුළට බස්සගෙන ඉවරලා මේ ටයිමින් චේන් එක අතරට තමයි මේ බෝල් රෝලර් එන්නේ. මේකට කියන බෝල් රෝලර් ඇණය. මේක විශේෂ ඇණයක්. ඒකත් මේකට එනවා වොෂර් එකක්, ඇලුමිනියම් වොෂර් එකක්. ඒකක් තියෙන්න ඕනේ නැත්නම් ඔයිල් ලීක් වෙන්න පුළුවන්. ඒ විදිහට අරන් මෙන්න මේ බෝර් එකේ එක පැත්තකින් තියෙනවා සිදුරක්. ඒ බෝල් රෝලරේ ඇණේ සම්බන්ධ වෙන. ඒ බෝල් රෝලරේ මැද සිදුරෙන් තමයි ඒ ඇණේ යන්න ඕනේ. ওই විදිහට හයි කරගන්න ඕනේ. එතකොට මේ බෝර් එකට අදාළ කොටස් ওই විදිහට හයි කරන්නේ. ඊට පස්සේ අපි ගෑස් කට් එක හයි කරගමු. මෙන්න මේකට කියනවා ගෑස් කට් එක කියලා. මේක හෙඩ් එකයි බෝර් එක අතරට තමයි එන්නේ. මේ ගෑස් කට් එක තියෙන්නේ ඔයිල් ලීක් වීම වැළැක්වීමට සහ මේ කම්ප්‍රෙසර් පිටවීම වැළැක්වීමට තමයි ගෑස් කට් එක තියෙන්නේ. ඒක විශේෂ විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. ඒකෙත් සෙලක් ගා ගන්න ඕනේ දෙපැත්තෙන්ම. සෙලක් හෝ ගෑස් කට් සීලර් එනවා. ඌ හරි දා ගන්න ඕනේ. මේකට මම සෙලක් භාවිතා කරනවා. තව තියෙනවා හයි බෝන් කියලා. ඒක භාවිතා කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට දෙපැත්තෙම ගා ගන්න සෙලක්. මේ විදිහට දෙපැත්තෙම සෙලක් ගාලා මේ ගෑස් කට් එකත් අර බෝල් පැකින් එක වගේම පැත්තක් තියෙනවා දාන්න. මේ පැත්තට මේ විදිහට හයි කරගන්න. ඔය බලා ගන්න පුළුවන් ඔයාට. එතකොට මේ හයි කරද්දි මේ පැත්ත කොයි විදිහට දෙන්නේ කියලා. මේ විදිහට හයි කරගන්න. මේකෙත් මේ පෙදර් දෙක මේකේ හයි කරලාමයි තිබ්බේ. ඒකෙත් පෙදර් දෙකක් මේ දෙපැත්තට එනවා. ඊට පස්සේ ඔය විදිහට දාලා මේ ගෑස් කට් මේ වර්ගෙට නම් තව කොටස් එනවා පොඩි ඕරින් එකක් වගේ කොටසක්. ඒකත් දාගන්න. ඒකෙත් මේ විදිහට සෙලෙක්ට් ටිකක් ගා ගන්න. ගාලා මේක එන්නේ මෙන්න මෙතනට. ඒකත් ওই විදිහට හයි කරගන්න. සමහර ගෑස් කොට් වලට මේ වගේ කොටසක් එන්නේ. සමහර ඒ වගේ මේකේ නම් මේ වගේ කොටසක් එනවා. ඊට පස්සේ මේ වගේ ඕරින් එකකුත් එනවා තව. ඕරින් එකෙත් ඕන දෙපැත්තේ සෙලෙක්ට් ටිකක් ගාගත්තොත් හොඳයි. මේ විදිහට ගාලා මෙන්න මෙතනට තමයි මේ ඕරින් එක එන්නේ. මේ විදිහට හයි කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතනටත් තව ඕරින් එකක් එනවා.
මෙන්න මේ ඕරින් එක මෙන්න මෙතනට හයි කරගන්න. එතනින් තමයි ඔයිල් වැඩ කරන්නේ. ඔයිල් පම්ප් කරන්නේ මේ සිදුර හරහා තමයි. ඒ සිදුර ගාවට තමයි මේ ඕරින් එක එන්නේ. ඒකට සෙලට් ටිකක් දෙපැත්තෙන් ගා ගන්න නැත්නම් හරියට සෙන්ටර් වෙන්නේ. ඔය විදිහට මේ ගෑස් කට් එකත් නිවැරදි ලෙස හයි කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි මේකට හෙඩ් එක බස්සන්නේ. ඒ කියන්නේ සිලින්ඩර් හිස බස්සන්නේ. ඊට පස්සේ මේ සිලින්ඩර් හිස මේ විදිහට අරන් මේකත් බලන්න නිවැරදි ලෙස ඔයාලට හයි කරගන්න පුළුවන්. ඒක සම්බන්ධ වෙන පැත්තක් තියෙනවා. ඒ පැත්ත ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට මෙන්න මේ පැත්ත ටයිමින් චේන් එක පැත්තට තමයි එන්නේ. මෙන්න මේ පැත්ත. මේ විදිහට එතකොට මේ විදිහට මේ හෙඩ් එක බස්සගෙන අපි ටයිමින් චේන් එක తాවකාලිකව මේ විදිහට රඳව ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනට ඉස්සෙල්ලා බෝර් එක හයි කරද්දී හයි කරුවා වගේම ඇණයක් එනවා. ඒ ඇණෙත් මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයට හිර කරගන්න. ගොඩක්ම තද කරන්න එපා. ඊට පස්සේ මෙන්න මේ සිලින්ඩර් ඒ කියන්නේ හෙඩ් එකට එනවා টොප් කවරයක්. ඒ টොප් කවරේ තමයි ඊට පස්සේ දාගන්න යන්නේ. ඒකෙන් තමයි හෙඩ් එකේ යන සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට මේක හෙඩ් එකයි බෝර් එකයි හොඳට මේ කොටසට ඒ කියන්නේ එන්ජින් එකේ අනිත් කොටස සම්බන්ධ වෙලා තියෙන්නේ. මෙන්න මේ යන මගින් තමයි. ඒක අපි හයි කරගමු. එතනටත් පැකින් එකක් එනවා. මෙන්න මේ වායි පැකින් එක. ඒකෙත් මෙන්න මෙතන තියෙනවා කොටසක් මේ විදිහට. ඒ පැත්ත මෙන්න මේ පැත්ත ඔහම තමයි එන්නේ. කියන්නේ ක්ලච් පළුව පැත්තට තමයි එන්නේ කොටස එන්නේ. එතකොට තමයි මේක නිවැරදි ලෙස මේකට හයි වෙන්නේ. මේකට සෙලෙක්ට් ගා ගන්න. ඊට පස්සේ පැකින් එක හයි කරගන්න. ඊට පස්සේ මේ টොප් කවරේ ඒකෙත් සෙලෙක්ට් ගා ගන්න. ඔයාලා දන්නවා දැන් මේ සෙලෙක්ට් ගාන්නේ ඔයිල් ලීක් එකෙන් වැළැක්වීම සඳහා. ඒ වගේම පැකින් යොදන්නෙත් ඔයිල් ලීක් එකෙන් වැළැක්වීම සඳහා. මේකෙත් තියෙනවා මෙන්න මේ ඊතලයක් තියෙනවා මේකේ එක පැත්තක. ඒ ඊතලයේ යටට හිටන විදිහට තමයි මේක හයි කරන්න ඕනේ. මේ බලන්න ඊතලේ.
ඔන්න ඒ විදිහට මේ විදිහට හයි කරගන්න. ඊට පස්සේ අපි මේ හෙඩ් එකට අදාළ නට් ටික හයි කරගන්න ඕනේ. මේ නට් වලත් වොෂර් වාගයක් එනවා. මෙන්න මේ තඹ පැහැති වොෂර් එක තමයි මෙන්න මෙතනට එන්නේ. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලා හයි කරද්දි මේ ගෑස් කට් එක ගාවට ඕරින් එකක් දැම්මා. ඒ ඕරින් එක කෙලින් එන ඇනේට තමයි මේ තඹ පාට වොෂර් එක දාන්නේ. ඊට පස්සේ ඒකට දාන්න ඕනේ මේ වාගේ නට් එකක්. හෙඩ් නට් එකක්. මේ 10 නට් ටික හිර කරගන්න. මේක හිර කරද්දී මේ නට් එක හිර කෙරුවා නම් ඊට පස්සේ මේ නට් එක හිර කරන්න. ඊට පස්සේ මේක හිර කරලා කතිර මාරුවට තමයි මේ නට් හිර කරන්න ඕනේ. නැත්තම් එක පැත්තකට සෙන්ටර් වෙන්නේ හරියට වටේටම සෙන්ටර් වෙන විදිහට තමයි මේ යන තද කරන්න ඕනේ. ඒ නිසා තමයි මේ කතිර මාරුවට හිර කරන්නේ. මේකත් ටෝක් රින්ච් එකක් තියෙනවා නම් වඩාත් හොඳයි. එතකොට අපිට මේ නට් හතරම එක ප්‍රමාණයට හිර කරගත්ත හැකි. ටෝක් රින්ච් එකක් නැත්තම් සාමාන්‍ය ගානට නට් හතරම එකම ගානට හිර කරගන්න මේ විදිහට. මේ හෙඩ් හතර අවශ්‍ය ප්‍රමාණයට හිර කරලා ඉවරලා තමයි මෙන්න මේ අර අපි කලින් දාගත්ත 10 යන දෙක හිර කරගන්නේ. මේ හෙඩ් එකට සම්බන්ධ වුණු ඇණය සහ බෝර් එකට සම්බන්ධ වුණු ඇණය 10 යන දෙකක් තමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ මේ බෝර් රෝලර් ඇණයත් හිර කරගන්න. අවශ්‍ය ප්‍රමාණයට ගොඩක් හිර කරන්න එපා. ඒක සාමාන්‍ය ප්‍රමාණයට හිර කරගන්න. හරි එහෙනම් හෙඩ් එකයි බෝර් එකයි හයි කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ ටයිමින් තියාගන්න. ටයිමින් තියාගන්න විදිහ එහෙනම් බලමු අපි. දැන් අපි සූදානම් වෙලා ඉන්නේ මේ එන්ජින් එකේ ටයිමින් තියන්න. ටයිමින් තියනවා කියලා කරන්නේ මේ එන්ජින් එක සිව් පහර එන්ජින් එකක නම් හොයි ස්ටොක් එන්ජින් එකක පහරවල් හතරක් තියෙනවා. චූසන පහර, සම්පීඩන පහර, බල පහර, පිටාර පහර කියලා. ඉතින් මේ පහරවල් හතරට අනුකූලව වෑල් ඇරීම වැහිම සිද්ධ වෙන්න ඕනේ. ඉතින් ඒ ඇරීම වැහිම කියන්නේ ඉන්ලට් වෑල් එක චූසන පහරේදී ඇරෙන්න ඕනේ. පිටාර වෑල් එක ඒ කියන්නේ එක්සෝස් වෑල් එක පිටාර පහරේදී ඇරෙන්න ඕනේ. එතකොට ඒ ටයිමින් එක තමයි මේ ටයිමින් තියනවා කියලා සාදා ගැනීමක් කරන්නේ. ඉතින් ඒ අවස්ථාව හදාගන්න විදිහ බලමු අපි. මේක තමයි ටයිමින් වීල් එක. මේකේ තියෙනවා මෙන්න මේ වාගේ සලකුණක් තියෙනවා. ඕ අකුරක් වාගේ බිඳුව කියලා සලකන්නත් පුළුවන්. එතකොට මේ මැග්නට් වීල් එක, ඒ කියන්නේ ෆ්ලයි වීල් එකේ තියෙනවා මේ පැත්තේ තියෙනවා T අකුරක්. ඒ කියන්නේ টොප් කියන්න තමයි. ඒ කියන්නේ මුදුනේ පිස්ටන් එක මුදුනේ තියෙනවා කියන්න තමයි මේ T අකුර තියෙන්නේ. ඒකේ ඉරක් තියෙනවා මාක් එකක් වශයෙන්. ඒ මාක් එක මේ හවුසින් එකේ තියෙනවා මාක් එකක්. ඒ මාක් එක කෙලින් තියාගන්න ඕනේ.
මේ තියෙන්නේ මැග්නට් වීල් එක නැත්නම් ෆ්ලයි වීල් එකේ තියෙන මාක් එක මේ තියෙන්නේ. ඒ වගේම හවුසින් එකේ මාක් එකක් එනවා. මේ තියෙන මේ මාක් එක. ඊට පස්සේ මේ ටයිමින් වීල් එක මම කිව්වා ඉස්සල්ලා මේ ඕ අකුර තියෙනවා කියලා. ඒ පැත්ත එළියට හිටින විදිහට හයි කරගන්න ඕනේ. එතකොට මේකේ මෙන්න මෙතන මම කිව්වා ටයිමින් T අකුර තියාගන්න ඕනේ මාක් එක. ඒ වගේම මේ මෙන්න මේ මාක් එක කියන්නේ ඕ අකුර වාගේ තියෙන මාක් එක මේ කෙලින් තමයි තියාගන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා පොඩි මාක් එකක්. ඒ මාක් එක කෙලින් තමයි මේ ඕ අකුර තියාගන්න ඕනේ. මේ ඕ අකුර කියලා කියන්නේ ඕවර්ලැප් කියන්න තමයි මේ ඕ අකුර මේකේ ඒ තේරුම එන විදිහට තමයි මේකේ මේ ඕ අකුර මේ මාක් එකක් විදිහට සටහන් කරලා තියෙන්නේ. එතකොට මේකේ බලන්න මේ ටයිමින් එක තියලා අවසන් මං මේකේ බලන්න මේ T අක්ෂරය මේ මාක් එක කෙලින් තියෙනවා. ඒ වෙලෙම මෙන්න මෙතන මේ ටයිමින් වීල් එකේ මේ ඕ අකුර මේ මාක් එක කෙලින් තියෙනවා. ඒ විදිහට දෙපැත්තම බැලන්ස් එකේ ওই විදිහට තියෙන්න ඕනේ. ඒ විදිහට තමයි ටයිමින් තියාගන්නේ. ඊට පස්සේ අපි ටයිමින් වීල් එකට අවශ්‍ය යන දෙක හයි කරගන්න ඕනේ. මේ විදිහට මැග්නට් එක කරගලා මැග්නට් එක කරකන ගමන් ඔන්න ඒ විදිහට ඒ යන දෙක සම්බන්ධ වෙන තැනට කරකගෙන යන දෙක සවි කරගත යුතුයි. මේ ටයිමින් වීල් එකේ යන දෙක හිර කරගමු අපි. මේකේ අටේ යන දෙකක් තමයි තියෙන්නේ. අටේ T ස්පැනර් භාවිතා කරලා මේක හිර කරගත්ත හැකි. ඔය විදිහට අවශ්‍ය ප්‍රමාණයට මේක හිර කරගන්න. ඉතින් මේකේ ටයිමින් තියලා අවසන්. ඊට පස්සේ අපි ටැපට් ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ටැපට් ඇඩ්ජස්ට් කරගද්දී මෙන්න මේ විදිහට කරන්නේ. මේ මැග්නට් එක කරකලා බලන්න මෙන්න මෙහෙම. කරකලා බලද්දී මේ T මාක් එක මම කිව්වා ඉස්සලා T මාක් එක එනවා මෙතන මාක් එකක් කෙලින් එනවා මේ ඉර හවුසින් එකේ තියෙන මාක් එක කෙලින්. ඒ අවස්ථාවේ එක අවස්ථාවක මෙහෙම අරන් ඒ ස්ථානට අරන් මෙහෙම හොලවලා බලන්න මේ මැග්නට් එක දෙපැත්තට කරකලා බලන්න මේ රොකර් රාම් වල තියෙන ටැපට් එහා මෙහා හෙලවෙනවා දෙකේම. යට එකෙත් හෙලවෙනවා. අර යට එකෙත් හෙලවෙනවා. උඩ එකෙත් ලැබෙනවා මේ විදිහට. ඉතින් ඔය අවස්ථාවේ පිස්ටන් එක තියෙන්නේ මුදුනේ. ඉතින් ඒ අවස්ථාව නෙමෙයි ඊළඟ තව වටයක් මෙහෙම මැග්නට් එක කරකන්න කරකලා අය T අක්ෂරය T අකුර අර මාක් එකකින් ගන්න. ඒ අවස්ථාවේ මෙහෙම හොලවලා බලන්න මැග්නට් එකට එහා මෙහා කරකලා බලන්න දෙපැත්තට ඒ මාක් එකකින් අරන් ඒ අවස්ථාවේදී මේ රොකර් රාම්
එහා මෙහා හෙල්ලෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ටැපට් යන එහා මෙහා චලනය වෙන්නේ නැහැ. ඔන්න බලන්න. මේකත් නැහැ. මේකත් නැහැ. එතකොට ඒ අවස්ථාවට අරන් තමයි අපි ටැපට් ඇඩ්ජස්ට් කරන්නේ. ඒ අවස්ථාවේ මේ T අකුර ඒ මාක් එක කෙලින් තියාගෙන හවුසින් එකේ තියෙන මාක් එක කෙලින් තියාගෙන මේ ටැපට් වල මෙන්න මේ වාසිය මේකේ ඔය ප්ලේ එකක් තියෙනවා. ඒ ප්ලේ එක තමයි හදාගන්නේ. යට එකෙත් මෙහෙම ප්ලේ එකක් තියෙනවා. ඒක හදා ගැනීමට අවශ්‍යයි. එතකොට මේ ප්ලේ එක සාමාන්‍ය පිල ගේජ් එකක් යොදාගෙන තමයි ඇඩ්ජස්ට් කරන්නේ. ඒ ගේජ් එක හදාගන්නේ කියන්නේ එතන තියෙන ગેප් එක හදාගන්නේ. ඒ ગેප් එක හදාගන්නේ වෑල් සාමාන්‍ය එන්ජින් එකක් රත් වෙනවා. රත් වෙද්දී වෑල් ප්‍රසාරණය වෙනවා. ඒ කියන්නේ වෑල් දික් වෙනවා පොඩ්ඩක්. ඒ දික් වුණාම ඒ කියන්නේ ප්‍රසාරණය වුණාම ඊට ඔරොත්තු දෙන විදිහට ඊට ගැළපෙන විදිහට මේකේ ටැපට් වල රොකර් රාම් එක සහ වෑල් එක අතර පරතරයක් තියාගන්න ඕනේ. ඒකට තමයි මේ ටැපට් යොදාගන්නේ. එතකොට වාසිය තියාගන්නේ ටැපට් වාසිය තියාගන්නේ ඊට අනුකූලව. ඒක නිෂ්පාදකයා විසින් තීරණය කරලා තියෙනවා. ඒ අදාළ යතුරු පැදිය සඳහා මෙන්න මෙච්චරක් ඒ එන්ජින් එක සඳහා මෙන්න මෙච්චරක් ටැපට් ක්ලියරන්ස් එක නැත්තම් ටැපට් වාසිය තියන්න ඕනේ. එතකොට මේකේ සාමාන්‍ය අපි ගානට තියා ගන්නවා සාමාන්‍ය මිලිමීටර් 0.05ට වාගේ තියා ගන්නවා සාමාන්‍ය අපි මේ යතුරු පැදිය නම් ඒ විදිහට අපි තියාගමු මේ ටැපට් වාසිය. ඉස්සෙල්ලාම අපි මෙන්න මේ විදිහට මේක බුරුල් කරගෙන ඉමු. බුරුල් කරගෙන මේකෙන් හදා ගන්න පුළුවන් මේ නට් එක බුරුල් කරලා මේ උඩ තියෙන ඇණෙන් ඉර කිරීම මගින් මේකේ පරතරය කියන්නේ ප්ලේ එක අඩු වැඩි කරගන්න පුළුවන්. හිර කරද්දී ප්ලේ එක අඩු වෙනවා. බුරුල් කරද්දී ප්ලේ එක වැඩි වෙනවා. ඔන්න ඔය විදිහට සාමාන්‍ය ප්‍රමාණයක් ඔයාලට පිල ගේජ් එකක් නැත්තම් බ්ලේඩ් එක. ඒ කියන්නේ බ්ලේඩ් එකක් භාවිතා කරලා මේකේ අස්සට දාලා එහෙම බලා ගන්නත් පුළුවන්. බ්ලේඩ් එක වාසියක් වගේ තිබ්බනම් ඇති මේකට. ඉතින් මේ විදිහට මම මේ ગેප් එක තියාගෙන මෙන්න මේ උඩ තියෙන ඇනේ අල්ල ගන්න උල්ලනුව භාවිතා කරලා අල්ලගෙන මේ නට් එක ටැපට් නට් එක හිර කරනවා. එතකොට මේ ඉන්ලට් වෑල් එකේ වෑල් පරතරය තියාගත්තා අපි ටැපට් වාසිය. ඊට පස්සේ එක්සෝස් එකේ ටැපට් වාසිය තියාගමු. ඔයාලට පේන්නේ නැති නිසා මම එන්ජින් එක මේ එක්සෝස් එකේ වෑල් එකේ ටැපට් වාසිය හදාගන්න එන්ජින් එක අනිත් පැත්ත හැරෙව්වා. ඊට පස්සේ මේකෙත් මේ විදිහට නට් එක බුරුල් කරලා ටැපට් නට් එක බුරුල් කරලා මේ ප්ලේ එක මේකේ වැඩි නිසා අපි අඩු කරගමු. හිර කරලා කියන්නේ උඩ තියෙන ඇනේ හිර කරලා මේකෙත් ඉන්ලට් එකේ තිබ්බ පරතරම තියාගත්තා නම් හරි. සාමාන්‍ය නිෂ්පාදකයා විසින් නම් තීරණය කරලා තියෙනවා ගොඩක් දුරට හැම යතුරු පැදියකම ඉන්ලට් එකට වඩා එක්සෝස් එකේ ටැපට් වාසිය වැඩිපුර තියන්න ඕනේ කියලා. ඒ කියන්නේ එක්සෝස් වෑල් එක තමයි වැඩිපුර රත් වෙන්නේ දහනේදී. ඒ නිසා එක්සෝස් එකේ ටැපට් වාසිය ටිකක් වැඩිපුර තියන්න කියලා තමයි නිෂ්පාදකයා තීරණය කරලා තියෙන්නේ ගොඩක් යතුරු පැදිවල.
ඒකෙත් ක්ලියරන්ස් එක හරි. ඊට පස්සේ මේ විදිහට හිර කරගන්න. එතකොට මේ එක්සෝස් එකේ ටැපට් වාසියත් මම තියාගත්ත නිවැරදි ලෙස. එතකොට මේ දෙකේම ඉන්ලට් එකේ සහ එක්සෝස් එකේ ටැපට් වාසිය තියලා ඉවරයි. අපි එහෙනම් බලමු ඊතුරු කොටස් ටික හයි කරන විදිහ. හරි එහෙනම් අපි ඊතුරු කොටස් ටික හයි කරගමු. මේකේ තියෙන්නේ ටයිමින් වීල් එක පැත්තේ තියෙන කවරේ හයි කරගන්න. ඒකත් මේ විදිහට සෙලෙක්ට් ගාලා ඒකෙත් ගා ගන්න. ඒ වගේම මෙතනත් ගා ගන්න සෙලෙක්ට්. මෙතනට තමයි මේ කවරේ සවි වෙන්නේ. ඊට අදාළ වෙන පැකින් එක තමයි මේ තියෙන්නේ. ඒ පැකින් එක මෙහෙම දාලා එතකොට මේ මෙතන තියෙනවා මේ කවරේ මේ කට්ටයක් තියෙනවා. ඒ කට්ටේ මෙන්න මෙතන කට්ටෙට සෙට් වෙන විදිහට මේ පැත්තෙන් තමයි දාන්න ඕන. අන්න ඔහම මෙන්න මේ කට්ටේ මෙතනට සෙට් වෙන්න ඕනේ. මෙන්න මෙතනට මෙතන කට්ටයක් තියෙනවා. එතනට සෙට් වෙන විදිහට මෙන්න මෙහෙම දාලා ඔන්නහම සෙට් වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ එහා පැත්තෙන් තමයි මේක ඇනේ හයි කරන්නේ. ඒ ඇනේ හයි කරද්දි මේක කැරකෙන්නේ නැති වෙන්න තමයි මේ කට්ටේ තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට ඒක හයි කරලා මෙන්න මේ කවරේ ඒක එන්නේ රොකර් රාම් එකේ ආම් වල රොකර් රාම් පින් දාපු පැත්තට. ඒ කවරෙත් මේ විදිහට සෙලෙක්ට් ගාලා මේ පැත්තෙත් සෙලෙක්ට් ගා ගන්න. ඒ කවරේ සෙට් වෙන පැත්තේ ඊට අදාළ වන පැකින් එක මේ තියෙන්නේ. ඒ පැකින් එකෙත් නිවැරදි පැත්ත දාගන්න. මෙන්න මෙතන තියෙනවා කොටසක්. ඒ පැත්තට තමයි මේ ලොකු සිදුර සම්බන්ධ වෙන්න ඕනේ. ඔය විදිහට දාගන්න මේ පැකින් එකත් දාලා මෙතනට සම්බන්ධ කරන්න. ඊට පස්සේ ඊට අදාළව නැන දෙක මේ තියෙන ඊට අදාළව නැන දෙක ඒ දෙක මේකට සාමාන්‍ය ප්‍රමාණයට හිර කරගෙන මෙන්න මේ ඇනේ මේකේ මේ පිත්තල වොෂර් එකකුත් එනවා. පිත්තල නෙමෙයි ඇලුමිනියම් වොෂර් එකක්. සෝරි. මේ ඇලුමිනියම් වොෂර් එකත් මෙහෙ විදිහට දාගෙන මෙන්න මේ සවි කරගත්ත කවරේ තියෙනවා මැදින් සිදුරක් තියෙනවා. ඒ සිදුර සම්බන්ධ වෙන්නේ මෙන්න මේ පැත්තේ තියෙන කවරේට. ඒ ඇනෙන් තමයි ඒ කවරේ හිර වෙන්නේ. ඒ ඇනේ තනිය එක ඇනේ තියෙන්නේ මේකට මේ කවරේට. එහා පැත්තෙන් තමයි ඒ ඇනේ එන්නේ. ඔය විදිහට 10 ටී ස්පෑන් එකක් යොදාගෙන හිර කරගන්න. මේ යන දෙකත් සාමාන්‍ය ප්‍රමාණයට හිර කරගන්න.
මේ අර මැදින් එන 10 යන්නේ සාමාන්‍ය ප්‍රමාණයට හිර කරගන්න ගොඩක් හිර කරන්න එපා. හැමුණොත් මේකේ ඇතුලෙන් පොට යන්න පුළුවන් මේ කවරේ ඇතුලෙන්. ඒ නිසා ඒ ප්‍රමාණයට අවශ්‍ය ප්‍රමාණයට හිර කරගන්න. ඊට පස්සේ මේකේ ටැපට් කවර දෙක දා ගන්න ඕනේ. ටැපට් කවර වලත් එනවා මේ තියෙන ටැපට් කවර. මේකෙත් එනවා ඕරින් දෙකක්. පැකින් සෙට් එකේ එනවා. පැකින් වල ඒ ඕරින් දෙක මෙහෙම දාලා මේ ඕරින් එන්නේ ඔයිල් ලීක් එකෙන් වැළැක්වීම සඳහා මෙහෙම දාලා ඉවරලා එතනට හයි කරගන්න. මේකටත් එනවා ඕරින් එකක්. එකක් දාලා එක්සෝස් පැත්තට දාලා මේ 17 ස්පැනරයක් යොදාගෙන හිර කරගන්න පුළුවන් මේ දෙක. ඒකත් සාමාන්‍ය ප්‍රමාණයට හිර කරගන්න. එහෙනම් මේ එන්ජින් එක අපි හයි කරලා ඉවරයි. ඊට පස්සේ මේකට එනවා ස්පාර්ක් ප්ලග් එක. ස්පාර්ක් ප්ලග් එක පුලිඟු පේනවා සිංහලෙන් කියන්නේ. ඒ ස්පාර්ක් ප්ලග් එකත් මෙතනට හයි කරගන්න පුළුවන්. අපිට ඕන නම් මේක අවසානයේත් හයි කරගන්න පුළුවන්. මේ එන්ජින් එක බයික් එකට සවි කරුවයින් පස්සේ එහෙම කරන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට හිර කරගන්නත් පුළුවන්. ප්ලග් බොක්ස් ස්පැනරයක් යොදාගෙන මේ ප්ලග් එක හිර කරගන්න. මේක සාමාන්‍ය මේ ප්ලග් එකේ නම් නට් සයිස් එක සාමාන්‍ය 16 වගේ ඉන්නේ. හරි අපි ඒක හයි කරගෙන ඉවරයි. එහෙනම් එන්ජින් එක අපි සහි කරලා අවසానයි. මේක අපිට ඊළඟට තියෙන්නේ බයික් එකට සම්බන්ධ කරලා ස්ටාර්ට් කිරීම. එහෙනම් අපි ඒක බලමු කොහොමද කරගන්නේ කියලා. එහෙනම් දැන් මම සූදානම් වෙලා ඉන්නේ එන්ජින් එක යතුරු පැදිය සඳහා සම්බන්ධ කරන්න. එහෙනම් බලමු මේ වැඩේ කොහොමද කරන්නේ කියලා. එන්ජින් එක සම්බන්ධ වෙලා තියෙන්නේ ඇන දෙකක් මගින්. මවුන්ට් ඇන දෙකක් මගින් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම මෙතන ඕෆ්ලෝ බටයක් එනවා එන්ජින් ඕෆ්ලෝ බටේ. ඒකත් සවි කරගන්න. මේ විදිහට ඇන දෙක දාලා එල්ලගෙන එහා පැත්තේ නට් දෙකක් තියෙනවා. ඒ දෙක හිර කරගන්න. මේකේ මවුන්ට් ඇන දෙක මේ පැත්තට නට් වලින් සවි වෙලා තියෙන නට් දෙක හිර කරගන්න ඕනේ. මේ විදිහට ඊට අදාළ බොක්ස් පැනරයක් තෝරාගෙන හිර කරගන්න. මේක නම් 12 බොක්ස් පැනරයක් තමයි වුමනා කෙරුවේ. සමහර වගේ 13ක් එනවා 14ක් එනවා. ඒ විදිහට වෙනස් වෙනවා. ගොඩක් ප්‍රෙස් කප් වල නම් තියෙන්නේ 12 නට් එකක් තමයි. ඔය විදිහට හිර කරගෙන අනිත් නට් එකත් හිර කරගන්න.
ඊළඟට සයිලන්සර් සවි කරගන්න තියෙන්නේ. සයිලන්සරට මේ වගේ පැකින් එකක් එනවා. සයිලන්සර් පැකින් එකක්. ඒක සයිලන්සරේ සවි වෙන තැනට මේ විදිහට හයි කරගන්න. ඊට පස්සේ සයිලන්සරේ හයි කරගන්න. මෙතන හෙඩ් එකට සයිලන්සරේ සයි වෙලා තියෙන්නේ 10 නට් දෙකක් මගින්. ඒ වගේම ස්විම් ආම් ඇනේට සම්බන්ධ වෙලා තියෙන මෙතන සයිලන්සරේ ආධාරකයක් මගින් ඒ ඇනේ නට් එකක් දාගන්න. මේ සයිලන්සරේ නට් දෙක හිර කර ගැනීමේදී බැලන්ස් එක හිර කරගන්න දෙපැත්තම නැත්තම් එක පැත්තකින් ලීක් වෙන්න පුළුවන්. ඒ නිසා දෙපැත්තම බැලන්ස් එක එක ගානටක හිර කරගන්න එක ගානට. මේ 17 නට් එකත් හිර කරගන්න. දැන් කාබ්ලේටරේ සම්බන්ධ කරන්නයි සූදානම්. මේක මැනිෆෝල්ට් එකත් එක්ක තමයි මේ කාබ්ලේටරේ ගලවලා තියෙන්නේ මම. ඊට පස්සේ මෙතනට එනවා මේ වගේ ඕරින් එකක්. මේ ඕරින් එකත් හයි කරගන්න ඕනේ මේ විදිහට. නැත්තම් මෙතනින් පෙට්‍රල් මිශ්‍රාතය ඇදලා ගන්න මේ නලය හරහා තමයි. මේකට කියනවා චූසන් නල හමුව කියලා. ඉන්ලට් මැනිෆෝල්ඩ් කියලා කියනවා මේකට. එතකොට මේක හරහා තමයි පෙට්‍රල් මිශ්‍රාතය ඇදලා ගන්නේ සිලින්ඩරය ඇතුළට. මේ මෙතනත් හොඳින් පැකින් වෙලා තියෙන්න ඕනේ. නැත්තම් එතනින් ලීක් වෙන්න පුළුවන් පෙට්‍රල් මිශ්‍රාතය. ඒ නිසා මේ විදිහට පැකින් එක දාලා සෙලෙක්ට් එකක් ගාලා මෙතනට සම්බන්ධ වෙන්නේ. එතනටත් සෙලෙක්ට් එකක් ගා ගන්න. ඊට පස්සේ එයා කියන හෝස් එක සම්බන්ධ වෙන තැනට මේ පැත්ත තමයි එයා කියන හෝස් එක සම්බන්ධ වෙන්නේ. මේ පැත්ත මේ විදිහට මේකට හයි කරගෙන මේ විදිහට මේ වගේ ඇන දෙකක් එනවා. ඒ දෙක හයි කරගන්න. ටීනේ ස්පැනර් එක අටේ ටී ස්පැනර් එක භාවිත කරලත් මේක හිර කරගන්න පුළුවන්. ඒකෙන් පහසු හිර කරගන්න.
ඔය විදිහට අවශ්‍ය ප්‍රමාණයට මේ සයිලාන්සර් හිර කෙරුවා වගේම මේකත් ඒ ප්‍රමාණයටම හිර කරගන්න කියන්නේ ඉන්ලට් මැනිෆෝල්ට් එක. මේක සවි කරලා අවසන්. ඊට පස්සේ අපි කාබරේටරයට සම්බන්ධ පෙට්‍රල් එන නල සවි කරගන්න ඕනේ. මෙතන තමයි පෙට්‍රල් කරාමේ තියෙන්නේ. මේ විදිහට අපිට ඇටලා බලන්න පුළුවන් පෙට්‍රල් එනවද කියලා. ඊට පස්සේ ඒක සවි කරගන්න. මේ විදිහට මේ පෙට්‍රල් කරාමේ ළඟටත් එනවා මේ වගේ ඕරින් එකක්. ඒකත් මේකට හයි කරගන්න. ඊට පස්සේ ඊට අදාළ ඇඳ දෙක හයි කරගන්න ඕනේ. ඒකට එන්නේ පොඩි මල් ඇන දෙකක්. මේ විදිහට පෙට්‍රල් අරගන්න. චෝක් කේබලේ මේකත් කාබලේටරේමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඇක්සලරේටර් මේකට කියනවා ට්‍රෝටල් වෑල් එක කියලා. මේක කාබරේටරේ සම්බන්ධ. කියන්නේ ඇක්සලරේටරේ අල්ලන වෙලාවට මේක තමයි එහා මෙහා චලනය වෙලා එන්ජින් එක රේස් වෙන්නේ. ඊට පස්සේ මේකත් හයි කරගද්දි මේ පැත්තක් තියෙනවා. මෙන්න මේ කට්ටි තියෙන පැත්ත මෙන්න මේ විදිහට බලාගන්න. මේ පැත්ත එයා කියන පැත්තට තමයි එන්න ඕනේ. එයා කියන දෙත එන පැත්තට තමයි එන්න ඕනේ. මේක තමයි එයා කියන්නේ සම්බන්ධ වෙලා තියෙන්නේ මේ කොටස ඇතුලේ. මේ පැත්තට තමයි එන්න ඕනේ. එහෙම දාලා ඊරස් මේ කොයිල් වලින් එන ක්ලිප් ටික හයි කරගන්න. මේක පැහැදිලිවම තියෙන වලට හයි කරගන්න ඕනේ ක්ලිප් ටික. මේක මේ ක්ලිප් එක මේකට. ඊට පස්සේ මේ කළු එකේ රතු ඉර වයර් එකෙන් තමයි මේකේ සෝස් කොයිල් එක කියන්නේ. සෝස් කොයිල් එක කියලා කොයිල් එකක් තියෙනවා මේකේ. ඒ කොයිල් එකෙන් ඒ කියන්නේ ස්ටාර්ට් එකට අදාළ කරන්ට් එක එන්නේ ඒ වයර් එකෙන්. ඒක හයි කරගන්න. මේක ෆල්සර් කොයිල් එකේ වයර් එක. ඒකත් හයි කරගන්න. ෆල්සර් කොයිල් එකේ වයර් එක නිල් එකේ කහ ඉර වයර් එකක් එන්නේ. ඒකත් හයි කරගන්න මේ විදිහට. හරි, මේ කොටස් ටික සවි කරලා අවසానයි.
දැන් එන්ජින් ඔයිල් දාන්න සූදානම්. මේකට සාමාන්‍ය මිලිලීටර 800ක් විතර දාගන්න එන්ජින් ඔයිල්. මේ එන්ජින් එක සඳහා 2040 එන්ජින් ඔයිල් සුදුසුයි. 20W40. මේකෙත් දැන් තමයි උපරිම ලෙවල් එක කියන්නේ මැක්ස් ලෙවල් එක මේ මට්ටම. මේ මට්ටමට ඔයිල් දාගන්න. එකෙන් චෙක් කරලා බලන්නත් පුළුවන් ඔයිල් මට්ටම ප්‍රමාණවත් තියෙනවද කියලා. ඊට පස්සේ අපි බලමු ස්ටාර්ට් එකට අදාළ ස්පාර්ක් ප්ලග් එකට ඉග්නීසියන් වයර් එකෙන් කරන්ට් එක එනවද කියලා. කරන්ට් එක එනවා. ඔය විදිහට කරන්ට් එක එන්න ඕන හොඳට. ඊට පස්සේ මේකට ප්ලග් ටොප් එක සවි කරගන්න. දැන් සියල්ලම සවි කරලා අවසానයි. දැන් බලමු අපි මේක පණ ගැන්වෙනවද කියලා. අපි එහෙනම් බලමු මේකේ ඔයිල් වැඩ කරනවද කියලා හරියට. ඒක බලන්න මේ යට තියෙන තැපට් කවරේ ගලවන්න. මේ ස්ටාර්ට් එකේ තියෙද්දිම තමයි මේක චෙක් කරන්න ඕන ඔයිල් එනවද කියලා. ඔයිල් වැඩ කරන ඔන්න ඔය විදිහට ඔයිල් එන්න ඕනේ. ඔයිල් වැඩ කරනවා හොඳට. එහෙනම් අද දවසේ මම ඔයාලට කියලා දුන්නේ මෙන්න මේ යතුරු පැදියේ එන්ජින් රිපෙයාර් එකක් කරගන්න විදිහ. මේකේ ඉතුරු කොටස් ටිකත් මම හයි කරලා ඉවරයි. එහෙනම් මේ වාගේ යතුරු පැදියක ඔයාලට අද කරපු ප්‍රැක්ටිකල් එක මගින් ඒ වාගේ රිපෙයාර් එකක් කරගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. එහෙනම් ඉදිරියේදීත් හම්බෙමු මාත් එක්ක රැඳිලා ඉන්න දිගටම. එහෙනම් ගිහින් එන්නම් ඔයාලට ජය වේවා.